අවුල්ලට යන්න එපා. මොකද ඊට පස්සේ කියයි මම දැන් අතර බැලුවා නම් අතර තෙල් ගෑවේ නැහැ අවුල්ලට විතරයි කරේ කියලා උඹලම ඔය Facebook වල මම දකින්නවා. මට ඉතින් hina යනවා. උඹලා හිතන්න බෑ මම කලකින්නවා කියලා. උඹලා මට බයිනේවා දකින්දි මම කලකින්න මට hina යනවා ඒ දානුන් ගැනම. ඈ සමහරු මෙතනට ඇවිල්ලා නැහැ ජීවිතේට. ඈ සමහරු කියනවා මෙතනට ඇවිල්ලා නැහැ අපි දාද්දි දන්නවා. ආ මේ දාල්දේ මෙතනට එන්නේ නැතු. ඒතර වෙනම සෙට් එකක් ඉන්නවා පුතා මෙතනට එන්නේ නැහැ. ආපු නැති මේ මෙයා දාන එකට බොරු කියේ දානක සෙට් එකක් ගිනේ. ඒතර කවුද මේ හදිසි අස්ත? ඇයි මේ මෙච්චර මේ පන්නන්නේ මේක නවත්තන්න? මේක මට අර බැරි එක හින්දා තමයි පුතා මුන්ට මේ කරගන්න බැරි. ඈ පුළුවන් ඒක ඉන්නා නම් දැනොත් ඔය වීඩියෝ ගන්න ඉන්නවනම් මේ ඊයේ පෙරේදා මෙතන මම බයින් එක ගන ලොකු මේකක් හොයනවා. බැන්නට මොකද මල් ලෙඩේ හඳ වෙනවනේ? ඒක නෙපා. ගහලා හරි බැලලා දැන් උඹලට ඔය බයින් නැතු ඔය හොඳට උඹල ලක්ෂ ගණන් අරගෙන ඉවෙලා රෝද පුටු එවන්න නැද්ද මම මේක ඉන්න සත්පුරුවත් යුග පුරුදේ ටික ඔය එක එක දැඟිලි දික් කරලා උඹට හොරා හොරා කියලා උන්ගේ හොයන්නේ නේද නැහැ ඒ හොයන්නේ නැහැ ඇබා මාරයි නේ නොපෙනෙන රැහට මෙතන පේනකොට එකම එකම විස්මිත නැද්ද බා ඈ තේරුම් ගන්න මං කියන්නේ කියලා කියලා පා වෙලා තියෙන හරි එනං විතකම් කරද්දී ඔළුව හොඳට තියන්න මගේ ඉක්මනට ඔයාලට යන්න පුළුවන් විස්මිත ප්‍රතිපල අරන් යන්න පුළුවන්